Hello and welcome to Pearl's Cakes Home Baked with Love. ඔන්න ඉතින් අදත් මම තවත් වීඩියෝ එකක් කරන් ආවා. දැන් මම මේ කරන්නේ මං හදලා අරන් තියාගත්තු ගම් පේස්ට්. ඔයගොල්ලෝ දන්නවනේ ගම් පේස්ට් කියන්නේ මොනවද කියලා. ගම් පේස්ට් කියන්නේත් අපිට කේක් ෆිගර්ස් හදාගන්න නැත්නම් කේක් ටොපර්ස් හදාගන්න පුළුවන් පේස්ට් එකක්. ඒක ෆොන්ඩන්ට් එකට වඩා ගොඩක් ලේසි. සහ ඉක්මනට වේලෙනවා හදාගන්නත් ලේසි. ඉතින් දැන් මම මෙහෙම හදාගෙන අරන් තියාගත්තු ගම් පේස්ට් එකකින් කොටසක් අරන් මේ විදියට අපි ඔය මේ ප්ලාස්ටික් රැප්ස් වල ඔතාගෙන අරන් තියන්න ඕනේ. මොකද හුලම් වැදුනම මේක වේලෙනවා. මම දැන් හදන්නේ බේබි ෂූ එකක් හදන්න. ඉතින් මම අරන් තියෙන්නේ ලා රෝස පාටයි නිල් පාට හදාගත්තේ මම ඇක්වා ග්‍රීන් කියන කලර් එකෙන් බිඳුවක් දාගෙන ඒකෙන් ලයිට් ලස්සන බ්ලූ කලර් එකක් එනවා චුට්ටක් දැම්මාම කලර් එක. ඔයගොල්ලෝ බලන්න දැන් මේ ගම් පේස්ට් එක කොච්චරක් තුනී කරන්න පුළුවන්ද කියලා. දැන් ෆොන්ඩන්ට් එක අපිට ඇත්තටම ඔච්චර තුනී කරන්න අමාරු වෙන බලන්න ගොඩක් කොලයක් වගේ තුනී කරගන්න පුළුවන්. ඊට පස්සේ මම හදාගන්න සපත්තුවට අදාළ අච්චු ඒ කියන්නේ මම කොළවල කපලා කපලා අරන් තිනවා. මම දැන් ඒ විදියට කොටසින් කොටස කපා ගන්නවා. දැන් මම මේක හදන්නේ ප්‍රෙග්නන්ට් අම්මා කෙනෙකුට බර්ත්ඩේ කේක් එකක්. ඉතින් බර්ත්ඩේ කේක් එකක් හැදුවට එයා කේක් මොකද බේබි ෂවර් වගේ දේවල් කිසිම දෙයක් කරලා නැහැ. ඉතින් මං හිතුවා එයා ප්‍රෙග්නන්ට් උත් නිසා එයාට දැන් බබා හම්බෙන්න ළඟයි. එයා වෙනුවෙන් විශේෂයෙන් මේ විදිහේ දෙයක් හදන්න මගේ යාළුවෙකුට ඇත්තට මම මේ කේක් එක හදන්නේ. ඉතින් මම එයා ගැහැණු ළමෙක්ද පිරිමි ළමෙක්ද හම්බෙන්නේ කියලා දන්නේ නැහැ. එයාට පුතෙක් ඉන්නවා දුවෙක් ඉන්නවා. ඉතින් මට හිතෙන්නේ හම්බෙන්නේ කොල්ලෙක් කියලා. කෝකටත් මම පාටවල් දෙකම කලවම් කරලා හදාගෙන යනවා. ඉතින් ඒ කේක් එක හදාගෙන යන ගමනුත් වැඩිපුර ඉස්මතු වෙන්නේ නිල් පාට. කොල්ලෙක්ම වෙන්න ඇති ඉතින්. හරි අපි හදමු. ඉතින් දැන් මම ඒ සඳහා සපත්තුවක් හදන්න යන්නේ බේබි ෂූ එකක්. සිම්පල් කේක් එකක් හදන්නේ මම කේක් එකට ටොප් එක තමයි හදන්නේ. ඉතින් දැන් මම ওই විදියට සපත්තුවේ අච්චු ටික කොටසක් නිල් පාටින් කපා ගන්නවා. කොටසක් ලා රෝස පාටින්. ලා රෝස පාට කියවට ඒක කැමරා එකට නම් එච්චර රෝස පාටට වඩා පේන්නේ සුදු පාටට හුරුවට. නමුත් ඒක ඇත්තටම ලා රෝස පාටක් තියෙන්නේ. බේබි පින්ක් වගේ. අච්චු ටික කපාගෙන හොඳට එහෙම කැපුවාම අර ඇඟිල්ලෙන් අර තියෙන කඩතුළු හැම හොඳට අර ස්මූත් වෙන්න ඒක ලස්සනට හදාගන්න නැත්නම් ඒව පෙවුනම කැතයි. මේ අච්චු මම කපා ගත්තේ ඇත්තටම Pinterest කියන ඇප් එක දන්නවනේ කවුරුත්. ඒකේ ඕන තරම් තියෙනවා අපිට ඇත්තට මේක හරිම යූස්ෆුල් ඇප් එකක්. ඒකේ ගිහිල්ලා ඕගලන්ට අවශ්‍ය දේ ටයිප් කරලා සර්ච් කරාම ඕන තරම් එනවා. ඉතින් අපිට කැමති ඉමේජ් එකක් සේව් කරගන්න පුළුවන්. එහෙම ගිහිල්ලා අරගෙන තමයි මම මේ ටික ඇඳගෙන මට ඕනේ මිම්මට ඇඳගෙන මට ඊට පස්සේ දැන් කපා ගන්නේ. අපිට ඕන සපත්තුව දැන් අපිට මේ විදිහට ලොකු සපත්තුවක් වුණත් හදාගන්න පුළුවන්. ඔයගොල්ලන්ට එකෙන් අදහසක් ගන්න පුළුවන් ඉතින්. අපි හිතන තරම් අමාරු නෑ. දැන් මම මේ හැදුවේ දැන් ඔය ලේස් දාන්න තැන් වල හිල් තුන ගානේ මම දෙපැත්තේ විද ගන්නවා. ඊට පස්සේ මම මෙතෙන්දී edible glue පාවිච්චි කරනවා. edible glue හදාගන්න හරිම ලේසි. ඔයගොල්ලන්ට ඕන නම් මම detail wise වීඩියෝ එකක් වෙන වෙලාවක ආයෙ ගේන්නම්. edible glue හදාගන්නේ මම හදන්නේ තයිලෝ පවුඩර් තේ හැන්දකට වතුර ලා රස්නේ වතුර චුට්ට දාලා චුට්ට කියන්නේ තේ හැන්ද දාලා කලවම් කර පදම බලාගෙන අර ගම් එකක් වගේ ආවම ඒ වතුර දාන එක නවත්තන්න. ඊට පස්සේ ඒක චුට්ට වෙලාවක් තියලා පාවිච්චි කරන්න පුළුවන්. මම කරන්නේ එක පාට ටිකක් ඉතින් තේ හැන්දකින් හදාගත්තම සෑහෙනකල් පාවිච්චි කරන්න පුළුවන්. ෆ්‍රිජ් එකේ දාලා තියලා පාවිච්චි කරන්න පැයකට විතර කලින් එළියට ගත්තනම් හරි. දැන් මම දැන් අපිට හැම එකටම ටූල්ස් ඕනේ කියන එක ටූල්ස් තියෙනවා නම් හොඳයි. නැති වුණොත් දැන් ওই ටූත් පික් එකක් වගේ එකකින් මම දැන් අපේ සපත්තු වල දාරවල තියෙන නිකන් නූලෙන් අර මහපු මැස්ම පේනවනේ ඒ වගේ තමයි මම දැන් ඒ හදාගත්තේ. දැන් මම රෝස් පාට කෑල්ලක් ගත්තේ. ඔයගොල්ලන්ට පේනවනේ හරිම වේලිලා වගේ තියෙන්නේ. ඉතින් දැන් ඒක හොඳට නීඩ් කරලා ගත්තම ඉලාස්ටික් එකක් වගේ ඇදෙනවා. අපිට මෙතෙන්දී අනිවාර්යෙන් අවශ්‍යයි vegetable shortening අපි ගොඩක් අය දන්නවා ඒක edible වුණාට කෑමට එහෙම ලොකු සුදුසුකමක් නැහැ ඉතින්
බට අයිසින් වලට එම සමහරක් අය පාවිච්චි කරනවා. ඉතින් ඒක ඇත්තටම හොඳ නැහැ. පිළිකාකාරකයි කියන එක අපි කවුරුත් දන්නවනේ. ඉතින් නමුත් අපිට මේ වගේ දැන් මේ ටොපර්ස් කවුරුත් කන්නේ නැහැනේ නේද? ටොපර්ස් වලදී ඒක පාවිච්චි කරන්න පුළුවන් හොඳ ෆිනිෂ් එකක් ගන්න චුට්ටක් අතේ ගාගෙන එතකොට අතේ ඇලෙන්නෙත් නෑ ඩෝ එක සහ ඩෝ එකේ පොඩි අර ෂයිනින් ගතියට ෆිනිෂින් ගතිය ගන්න පුළුවන් ඒකෙන් සහ ඔයගොල්ලන්ට කියනෝනේ මම ඩෝ එක නීඩ් කරන්න මෙතෙන්දී අයිසින් සුගර් නෙමෙයි පාවිච්චි කරේ මම පාවිච්චි කරේ කෝන් ෆ්ලවර් මොකද කෝන් ෆ්ලවර් වලින් හොඳ ෆිනිෂින් එකක් එනවා දැන් මම සපත්තුවේ අඩියට අර ඉස්සරහා පැත්තට ග්ලූ ගා ගන්නවා ඔය තියෙන්නේ මම ওই වගේ ටින් එකක තමයි ඒ තයිලෝ පවුඩර් වලින් ඒ ගම් එක එඩිබල් ගම් එක හදාගෙන අරන් තියාගෙන තියෙන්නේ. දැන් ওই දාර වලට අපි බ්‍රෂ් එකකින් හීනි බ්‍රෂ් එකකින් ගම් ගාගෙන ඊට පස්සේ මේක ඒක වටේට හිමීට අලව ගන්නවා. ඇඟිලි තුඩු වලින් අලවලා ටූල් එකකින් නැත්නම් අර බ්‍රෂ් එකේම පිටිපස්සෙන් ඒක තද කරගන්න ඕනේ. දැන් මම ඔය පොලිතින් කෑල්ලක් ඔබා ගත්තේ ඒ පොලිතින් කෑල්ලක් සිලිකවරයක් මොකක් හරි ටිෂු වගේ දාන්න එපා මොකද ටිෂු වලට දැන් ඔක පෙඟිලා ඒක වෙට් වෙලා මේ චොර වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ওই විදිහට පොලිතින් කෑල්ලක් අර පොලිතින් එක හුළඟට ගියා. ඉතින් දැන් මම වෙන බෑග් එකක් දාගන්න ඕක ඇතුළට. එතකොට අර එතනින් අර සපත්තු වගේ ලස්සනට පිම්බිලා හිටිනවා. ඒක අර සපත්තුව සම්පූර්ණයෙන් වේලුණාට පස්සේ ඔයගොල්ලන්ට ගලවලා අයින් කරගන්න පුළුවන් වුණනම් දැන් ওই විදියට ඒක අලව ගත්තට පස්සේ දැන් අනිත් අර පිටිපස්සේ වටෙන් ඇවිල්ලා අර ලේස් එක වගේ පේනවනේ අපි හිතන තරම් අමාරු නෑ දැන් සපත්තුවක් දැක්කම අපිට හරිය අමාරුයි කියලානේ හිතෙන්නේ. එහෙම අමාරු නැහැ ඇත්තටම ගොඩක් ලේසියෙන් ආසාවෙන් මේක කරන්න පුළුවන්. දැන් මේ දාරවලට මේ කොනට ගම් චුට්ටක් ගාගෙන ඒක අලව ගන්න තමයි තියෙන්නේ. ඒක අර අඩිය අලව ගන්න තමයි තියෙන්නේ. දැන් මේ අපිට මෙහෙම ෆොන්ඩන්ට් ටොප් එකක් නැත්නම් ගම්පේස්ට් ටොප් එකක් හදන්න ෆොන්ඩන්ට් ටූල්ස් අවශ්‍ය වෙනවා. කෝන් ෆ්ලවර් අවශ්‍ය වෙනවා. එතකොට අපේ පේස්ට් එක ෆොන්ඩන්ට් හරි ගම්පේස්ට් හරි. දැන් මම නම් ෆොන්ඩන්ට් වලට වඩා ගම්පේස්ට් රෙකමන්ඩ් කරනවා ටොපර්ස් හදන්න. ඒක ලේසි එකත් එක්ක වැඩ කරන්න ෆොන්ඩන්ට් එක වැඩ කරනවට වඩා. ෆොන්ඩන්ට් එක ඉතින් අපිට මේ කේක් එක කවර් කරන්න අනිවාර්යෙන් ෆොන්ඩන්ට් අවශ්‍යයි. නමුත් අපිට ටොපර්ස් හදන්න ෆොන්ඩන්ට් අත්‍යවශ්‍යතාවයක් නැහැ. එතකොට ওই විදිහට බ්‍රෂ් එකෙන් හොඳට සීල් වෙන්න අර ලස්සනට අර සපත්තුව වගේ පේන්න තියෙන්න ඕනි බබාලගේ සපත්තු තියෙන ඉතින් දන්නවනේ ඊට පස්සේ ඉස්සරහිනුත් ගම් ගාලා දෙපැත්තේ අර දෙපැත්තේ ලේස් ටිකෙන් අර එකතු වෙන අනේ ඒවත් හොඳට අලව ගන්න ඕනේ ගානට ඉසිලා එන විදිහට හොඳට බලා ගන්න. හරි දැන් මම ඇත්තටම ඔය ලාරෝස පාට එක කපාගෙන තිබුණාට ඒක ටිකක් මහත වැඩි. ඒක තුනී කෑල්ලක් තමයි අපිට ඕනේ. ඒක නිසා මම ඒක ආයෙත් රෝලින් පින් එකෙන් මේ රෝල් කරගත්තා. ඒ හැඩයට මම ආයෙත් කපාගෙන ඔය මම යන්නේ අපේ ඔය කැන්වස් ෂූස් වල ඉස්සරහා තියෙන්නේ සුදු පාට ප්ලාස්ටික් වගේ නිකන් රබර් වගේ නිකන් ඉස්සරහම තියෙන්නේ ඒක අලව ගන්න තමයි යන්නේ. ඔය විදිහට අලවන්න තමයි තියෙන්නේ. දැන් ඒකට ග්ලූ ගාගෙන ඒකේ දෙපැත්තට තමයි මම ග්ලූ ගාගත්තේ. ඊට පස්සේ ওই නිල් පාට දෙපැත්තෙන් පොඩ්ඩක් ආයෙ ගලවලා ඒක අස්සට දාන්න ඕනේ. දැක්කනේ ඉතින් ඒක මේ හරිම ලේසි ඉතින් අතින් තමයි හැමදේම කරන්න ඕනේ. හරිම දැන් අර දෙපැත්තේ අර එතන අර ෂූ එකේ අර ටං එක කියලා අපි කියන්නේ ඒක ඉතින් නැවිලා තියෙනවනේ. ඒක එතන අපි ගම් ටිකක් ගාගෙන ඒක අලව ගන්න ඕනේ. ඒක ලස්සනට සපත්තුව වගේ පේන්න. ඊට පස්සේ අපි අර ලා රෝස පාට දැන් මේ කැමරා එකට ඇත්තටම පේන එක සුදු පාටට වගේ. ලා රෝස පාටට වගේ තියෙන ඒකෙන් අපි දිග පටි කපාගෙන සපත්තුව වටේට ඔයගොල්ලෝ දැකලා තියෙනවනේ සපත්තු වල සාමාන්‍යයෙන් යට අඩිය වෙනම තියෙනවා සුදු පාටට. ඒ විදිහට අපි ඒක හදා ගන්න ඕනේ, කලව ගන්න ඕනේ. අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා.
ඔයගොල්ලන්ට පේනවනේ මේක මම රෝල් කරනකොට අඩම තරමේ යටට කෝන් ෆ්ලවර්වත් කිසිම දෙයක් ගන්න ඒක ඇලවෙන්නෙත් නෑ. අර ඒ පදමට ලස්සනට හදාගත්තම ඒක වැඩ කරන්න හරිම ලේසි පේස්ට් එකක් ඉතින්. රෙසිපි එකත් හරිම ලේසි. මම ඔයගොල්ලන්ට ගම් පේස්ට් රෙසිපි එකත් ගේන්නම් තවත් වීඩියෝ එකකින්. ඒ විදිහට දැන් අපි නිකන් සෙන්ටිමීටර් භාගයක වගේ තීරු දෙකක් විතර කපා ගන්නවා. පිටිපස්සෙන් උයි ඉස්සරහින් උයි ඒක වෙන වෙනම ගානට අලව ගන්න ඕන විදිහට ගම් චුට්ටක් ගාගෙන අලව ගන්න ඕනේ. ඉතින් දැන් මම මේ කරන්නේ ටූල් එකකින් අපි ඔය සපත්තුවේ දාරේ වගේකේ අපි දැකලා තියෙනවනේ පොඩි පොඩි නිකන් තියෙන පොඩි ඩිසයින්ස් වගේ නේද මම ඒ වගේ ඒවා ටිකක් තමයි ඔය ෆොන්ඩන්ට් ටූල් එකෙන් හදාගන්නේ. ඒක ඉරි වගේ ටිකක් දාගත්තා. ඊට පස්සේ ඒකට ගම් ටිකක් ගහගෙන අපි වටේට අලව ගන්න තමයි යන්නේ. ඉතින් මම තව ෆොන්ඩන්ට් ටොපර්ස් නැත්නම් ගම් පේස්ට් ටොපර්ස් ගේන්නම් ෆොන්ඩන්ට් වීඩියෝස් ඒ ටික ඔක්කොම ඔයගොල්ලන්ට අවශ්‍යයි කියලා හිතන මම දන්න මගේ එක්ස්පීරියන්ස් එක මම ෂෙයා කරගන්නම්. ඔයගොල්ලන්ට මගේ වීඩියෝස් හොඳයි කියලා හිතනවා නම් අනේ වීඩියෝස් බැලුවම ඉතින් කරුණාකරලා කමෙන්ට් එකක් දාන්න. කමෙන්ට් එකක් දාලා ඔයගොල්ලන්ගේ අදහසුත් දක්වන්න. හොඳ නරක දෙකම බාර ගන්නවා. එතකොට ඔයගොල්ලන්ට තව මොනවා හරි දැනගන්න අවශ්‍ය දෙයක් තියෙනවා නම් ඒකත් කමෙන්ට්ස් වල දාන්න. මම දන්න දෙයක් නම් මම අනිවාර්යෙන් වීඩියෝ එකක් අරන් එන්නම්. ඉතින් ඔයගොල්ලෝ දිගටම මගේ වීඩියෝස් බලනවට thank you. දිගටම රැඳිලා ඉන්න කියලා ඉල්ලනවා මාත් එක්ක. ඉතින් අපි බලමු කොහොමද මගේ සපත්තුව හැදෙන්නේ කියලා. ඒක හරිම කියුට් සපත්තුවක් ඉතින්. පේනවනේ ඒක දැනටමත් හරි ලස්සනයි. හරිම කියුට් හුරු බුටි. ඉතින් අපි දැන් කරන්නේ අර සුදු පාට, ඒ කියන්නේ රෝස පාට ගම් පේස්ට් වලින්ම චූටි පටි තුනක් කපාගෙන අපි අර ලේස් දාගන්නවා. ලේස් දාන විදිය බලා ගන්න අර හොඳට ටූත් පික් එකකේ අර උල පැත්තෙන් අර ගානට අර විදලා තියෙන හිල් වලට අර දෙපැත්තෙන් ඒක ඇතුල් කරන්න තමයි තියෙන්නේ. එතකොට අර ලස්සනට ලේස් එකක් විදියටම චුටි බබාලගේ සපත්තු වල දැකලා තියෙන මේ විදියටම තියෙනවා. දැන් පරීස්සමෙන් පේනවනේ ඒක ඇලිලා වගේ තියෙන පරීස්සමෙන් එක ගලව ගන්න ඕනේ. හරිම කියුට් සපත්තුවක් ඉතින් පේනවනේ යට ෆිනිෂින් එක. අපි දැන් සපත්තුව අර තියෙන ගම් පේස්ට් එකක් උඩින් තියලා ඒක ගානට වටේට කපාගෙන ඒක ෆිනිෂ් කරගමු. එතකොට අමුතෙන ඒකට ගම් ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද ඒ සපත්තුව යට ඔල්රෙඩි ගම් තියෙනවා. දැන් අපි ගාලා අලවලා එහෙම තියෙන වැඩිපුර ටික ඔක්කොම මේ ගම් පේස්ට් එකේ ඇලවිලා සපත්තුව හොඳට ගානට ලස්සනට ඇලවිලා තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද වැඩේ වෙන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට මම බොහොම ස්තුතියි කියනවා මගේ වීඩියෝ එක අවසානයේ දක්වා බැලුවට. ඔයගොල්ලන්ට මේක ප්‍රයෝජනවත් වුණා කියලා මම හිතනවා. හොඳයි නම් වීඩියෝ එක ලයික් කරලා කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලන්ගේ හොඳ නරක දෙකම අදහස් දක්වන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න අනිවාර්යයෙන්ම තවත් වීඩියෝස් බලන්න පුළුවන්. එහෙනම් මම ගිහිල්ලා එන්නම්. ඔයගොල්ලෝ සියලු දෙනාටම ගොඩක් ස්තුතියි. ශලෝම්.